සබන් ගන්න මොන කිව්වනේ සබන් ගන්න එපා කියලා. ලස්සනට එමු. Kurunegala. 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 දැන් නම් කුරුණෑගල හීනනුත් ඇහෙනවා. අර පැත්තෙන් අතාගල තියෙනවා. එතකොට මේ පැත්තෙන් ඔරලෝසු කනුව තියෙනවා. හැබැයි කුරුණෑගල තියෙන ඔඩෙල් මෝල් එක ඇතුළේ තමයි අලුත්ම අලුත් ස්පා සැලොන් අවුට්ලට් එක ඕපන් කරේ. ආපු ගමන් අපි ගේම් එකක් ප්ලේ කරලා දිනුවා කියන්නකෝ. මගේ වාසනාව තමයි ඉතින්. ඈ? බෑ අපි දිනුවලු. Thank you අනේ. ගේම්ස් ප්ලේ කරලා ඔයගොල්ලන්ට තෑගි දිනන්නත් පුළුවන්. මේ මං ගත්තා වගේ මගේ ලක් එකකින් හින්දා වෙන. ස්ටෝර් එකේ හැම දෙයක්ම වගේ තියෙනවා. ස්කින් කෙයාර්, බොඩි කෙයාර්, hair care, ෆ්‍රේග්‍රන්සස් විතරක් නෙමෙයි ගෙදරක් සුවඳට තියාගන්න අවශ්‍ය දේවලුත් තියෙනවා. ඔයා ගෑනු ළමයෙක් නම් තාත්තා, හස්බන්ඩ්, බොයිෆ්‍රෙන්ඩ් එයාලවත් එක්කන් එන්න. මොකද එයාලටත් ප්‍රොඩක්ට්ස් තියෙනවා. ස්පා සැලොන් එකේ ඕනර් මහත්තයා ඉන්නවා. අපි ගිහලා පොඩි ප්‍රශ්නයක් අහමු. මේ කීවෙනි බ්‍රාන්ච් එකද? ලෝකේ ගත්තොත් 145, ලංකාවේ ගත්තොත් 44. අවුරුද්ද ඉවර වෙන්න ඉස්සෙල්ලා තවත් තුන හතරක් එන්න පුළුවන්. කවුද අනේ සිංහල බෑ කිව්වේ? මේ හොඳට සිංහල කතා කරනවා. කවුද සිංහල බෑ කිව්වේ? මට කිව්වා සිංහල බෑ කියලා. කැමතිම ප්‍රොඩක්ට් එක මොකද්ද? කාලෙන් කාලෙට පොඩ්ඩක් වෙනස් වෙනවා. දැන්ට මෙන්ස් රේන්ජ් එක තමයි. පොඩ්ඩක් බලන්න. යා. දැන් රෙකමන්ඩ් කරන ප්‍රොඩක්ට් එකක් කියන්න පුළුවන්ද? ඔක්කොටම සබන් ගන්න මොන කිව්වනේ සබන් ගන්න එපා කියලා. Face wash, right? අද ඉඳන් සබන් ගන්න එක නවත්තලා ෆේස් වොෂ් ගන්නවා, රයිට්? ඩේ ප්‍රොටෙක්ටර් එක. මේක ගාලා එළියට බැස්සම අවුවෙන් හමට වෙන හානිය වෙන්නෙත් නෑ. දවසම ෆ්‍රෙෂ් එකේ ඉන්න. ගොඩක් කොල්ලෝ ක්‍රීම් ගන්න මූණට මේ තෙල් ගතිය එනවා කියලා. මේකෙන් ඒකත් කන්ට්‍රෝල් වෙනවා. ලස්සනට එමු. අද ආපු හැමෝටම thank you. ඔයා කුරුණෑගලවට ඉන්න කෙනෙක් නම් හෙටත් ඇවිල්ලා මේ අලුත්ම එක්ස්පීරියන්ස් එක ගන්න. බිල් ගෙවන්න මේ පේනවනේ පොලිම. ගොඩක් ඉන්නවා සෙනඟ. ඉතින් ඔයගොල්ලොනුත් අද හෙට දවස් දෙකේම එන්න ස්පා සැලොන් එකට. ඇවිල්ලා ස්ටෝර් වයිඩ් ඔයගොල්ලන් ගන්න හැම ප්‍රොඩක්ට් එකටම 20% ඔෆ් එකක් ගන්න පුළුවන් ඔයගොල්ලන්ගේ බිල් එකට. ඒ හින්දා එන්න..